අයිබන් සුබ දවසක් වාසනාව දවසක් ප්‍රාර්ථනා කරමින් අපි අද 7 වෙනි පැය ආරම්භ කරන්නේ. අපි අද 7 වෙනි පැයේදී අධ්‍යාපන ශාස්ත්‍රයේ නව ප්‍රවණතා රාශියක් පිළිබඳ අපි මෑත කාලීන සංවාද පාජන වන නිසාම අපි ඊයේ දවසේදී ජාතික පුවත්පත්වලත් මේ කාරණා දුරු නිසාම අධ්‍යාපන අමාත්‍යතුමන් කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී හෝමාගම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රධාන සංඝනායකතුමන් කරු බද්දල ගුණවර්ධන මැතිතුමන් කතා ගත්තා. අයිබන් සුබ දවසක් මැතිතුමනි. අයිබන්. අපි අද මැතිතුමන් සමග අධ්‍යාපන ශාස්ත්‍රයේ නව ප්‍රවණතා කිහිපයක් පිළිබඳ අවධානය යොමු කරන්න සූදානම්. 2013 වර්ෂයට පාසල් ආරම්භ වුණා පළමු වසර ආරම්භ වුණා පෙළ පොත් බෙදා දීම නිලැඳුම් බෙදා දීම ගැනත් මාධ්‍ය වාර්තා කළා ඒ වගේම මේ සියලු කාරණා සමග දිවාහාර ලබා දීමේ කටයුත්තක් කරත් අපි දැක්ක මාධ්‍ය වාර්තා පළ වෙනවා මම ඒ සියල්ල ගැන සාකච්ඡාවට කලින් නැමතුමුනේ අපි ඊයේ දවසේදී අපි දැන් දකින්න සූදානම් වන ප්‍රධාන පුවත ජාතික පුවත්පත්වල වාර්තා වුණා අපි මේ ජාතික පුවත්පත්වල වාර්තා වුණු පුවතත් සමගින් ඕලෙවල් ලේවල් අසමත් අයටත් පිළිගත් විශේෂ උපාධියක් පිළිගත් රැකියාවකට වරම් විදේශ රටවල ක්‍රමවේදයකට තාක්ෂණික විෂය ධාරාවකුත් කියන ප්‍රධාන කාරණාව ඊයේ දවසේ ජනවාරි 21 සඳුදා දවසේ දිනමින ප්‍රධාන පුවතලසරේ වාර්තා වුණේ. ඕලෙවල් ලේවල් අසමත් අයට කොහොමද එමතුමනි උපාධියක් ලබා දෙන්නේ? ඔව් මේ හා සම්බන්ධිතව ලින්බැඩි මානසිකත්වයෙන් තොරව විශ්වයේ දකින්න ඕනේ. මොකද අපේ රටේ තිබෙන්නේ රකිත විභාග කේන්ද්‍රීය අධ්‍යාපනය. ඒ කියන්නේ පස්වෙනි ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයේ අපොස්ස සාමාන්‍ය පෙළ සහ අපොස්ස උසස් පෙළ. දැන් එතකොට පළමු වසරට දරුවෙක් ඇතුළු කරන විට දෙමව්පියෝ සියලු අපේක්ෂා බලාපොරොත්තු ප්‍රාර්ථනා ගොඩනගන්නේ මේ විභාග ත්‍රය හරහා උසස් පෙළ සමත් වෙලා විශ්වවිද්‍යාලයට යන්න ඕනේ. දැන් මේකේ ඛේදවාචකය හා ගැටලුව තේරුම් ගන්න පුළුවන් වෙන්නේ ගැඹුරින් සමස්තය දෙස බැලීමෙන්. ඒ කියන්නේ එක සිද්ධියක් හෝ කොටසක් බැලීමෙන් මේක තේරුම් ගන්න අමාරුයි. දැන් මේවර 18 වෙනි දින මුළු රටේම ජාතිය දරුවෝ ජීවිතය ගොඩනගා ගැනීම සඳහා පළමු ශ්‍රේණියට දෙමව්පිය ඇතුළු කරන විට සිංහල දෙමළ දරුවෝ 3,25,000ක් ඇතුළට අපි ගත්තා. එතකොට මේ දරුවෝ ප්‍රාථමික අධ්‍යාපනය ලබනවා 1 සිට 5 දක්වා. ප්‍රාථමික අධ්‍යාපනය ගත්තොත් ඉන්දියාව, පාකිස්තානය, බංග්ලාදේශ, භූටාන්, නේපාල්, ඇෆ්ගනිස්තාන් වැනි ඕනෙම සාක්කලාපීය රටක් සමග ගත්තාම අපි තමයි ප්‍රථම ස්ථානයේ. 1 සිට 5 දක්වා දරුවා ගමේ පාසලට ගියාම හොඳින් අකුරු කරවලා සාක්ෂරතාවයේ වැඩි සංවර්ධිත රටක මට්ටමට ප්‍රාථමික අධ්‍යාපනය අපේ තිබෙනවා. එකම ගැටලුව ප්‍රාථමික අධ්‍යාපනයේදී අපි පස්වෙනි ශ්‍රේණියේදී දරුවන්ට දෙන බර ප්‍රමාණය අධිකයි කියන එක තමයි අධ්‍යාපන මනෝවිද්‍යාඥයන්ගේ පිළිගැනීම. ශිෂ්‍යත්ව විභාගයේ සඳහා වැඩි බරක් දරුවට දැරිය නොහැකි ප්‍රමාණයක් දීලා දරුවෝ විසින් දරුවන්ගේ ළමා කාලේ උදුරගෙන තියනවා කියන චෝදනාව තියෙනවා. ඒ චෝදනාව හැරුණාම අධ්‍යාපනයේ ගුණාත්මක අතින් ආසියාවේ ඉහළම ඉන්නේ අපි ප්‍රාථමික අධ්‍යාපනයේ. ද්විතීක අධ්‍යාපනයට පිරිවීමේ ප්‍රතිශතය 6 වෙනි පන්තියට ඇතුළු වීම ඉතා හොඳයි. මගදී ඇදහැරීමේ අනුපාතය drop out ratio එක ඉතාම අඩුයි. ඒ හා සම්බන්ධයෙන් මේ රටේ දෙමව්පියන්ටයි වැඩියම වැදුම් පිදුම් කළ යුත්තේ ගෞරවයට භාජනය කළ යුත්තේ හැම අම්මා තාත්තම තමන්ට අහිමි වෙච්ච ලෝකයේ දරුවට ලබා දීම සඳහා තමන්ට යාගත නොහැකි තැනකට දරුවගේ කරපිටින් යාම සඳහා තමන්ට අහිමි වෙච්ච ඔටුන්න දරුවගේ හිස මත පළදිනවා දැකීම සඳහා දුප්පත් පොහොසත් ભેදයකින් තොරව හැම අම්මා තාත්තා කෙනෙක්ම මේ දරුවා අධ්‍යාපනයට යොමු කරන ඉන්දියාව, පාකිස්තානය, බංග්ලාදේශය, නේපාලය වගේ නෙමෙයි. එහි ගෞරවය දෙමව්පියන්ට හිමි වෙන්න ඕනේ. නමුත් 6 වෙනි ශ්‍රේණියෙන් පස්සේ මේ දරුවෝ මේ සාමාන්‍ය පෙළ කරලා කොටසක් සමාජගත වෙනවා. එතකොට සාමාන්‍ය පෙළ ලක්ෂ ගණනක් අසමත් වෙනවා. දැන් උදාහරණයක් විදිහට පසුගිය කාලේ එක්තරා පක්ෂයක් චෝදනාවක් කරන්න හැදුවා ගණිතය සමත් කරනවායි ලකුණු 17න් කියලා. ඒ වර්ෂයේ විභාග කොමසාරිස් ජනරාල්ගේ වාර්තාවට අනුව ලකුණු 20ට වඩා අඩුවෙන් ගණිතයට ගත්ත දරුවන්ගේ සංඛ්‍යාව ලක්ෂයකට වැඩි. ඒ කියන්නේ ගණිත ප්‍රශ්න පත්‍රයට ලක්ෂයක්වත් ගන්න බැරි දරුවෝ පොයින්ට් පෙදුරු තුඩුවේ සිට දෙවුන්දර තුඩුව දක්වා සමස්ත දිවයින තුල ඉන්න ලක්ෂයකටත් වඩා ගණිතයට 20ක්වත් ගන්න බැරි දරුවෝ. ඔබ දන්නවා ගණිතයේ ලකුණු මේ ගණිතයේ අසමත් වුණොත් රාජ්‍ය සේවයේ කම්කරු රැකියාවක්වත් ලබා ගන්න බෑ.
එවිට අපි සාමාන්‍ය පෙළෙන් සමාජගත කරනවා කොටසක් සාමාන්‍ය පෙළ අසමත්ව. මේ සාමාන්‍ය පෙළට පෙළී සිටින කොටසෙන් 60%ක් 65ක් පමණ උසස් පෙළට එනවා. උසස් පෙළට ආපුවාම අපි උසස් පෙළ විද්‍යා කලා ගණිත වාණිජ්‍ය විෂය ධාරාවන්ගෙන් උසස් පෙළට ලක්ෂ 3ක් 3මාරක් වාර්ෂිකව පෙනී ඉන්නවා. පෙනී ඉඳලා අවම සුදුසුකම් ලබනවා. ඒ කියන්නේ විශ්වවිද්‍යාලයකට යාම සඳහා අවම සුදුසුකම් ලබනවා 1,50,000ක් විතර. එතකොට මේ වැස්සටවත් විශ්වවිද්‍යාලේ ගියේ නැති විචාරකයෝ කොටසක් ඉන්නවා. තමන් විශ්වවිද්‍යාලය ගැන කතා කරනකොට තමන්ගේ හෘදේ සාක්ෂියට තට්ටු කරලා බැලුවොත් එහෙම නැත්නම් කෑමෙන් පසු නිින්දට පෙර කල්පනා කරලා බැලුවොත් ඇඳකට ගිහිල්ලා තමන් විශ්වවිද්‍යාලයකට වැස්සකටවත් ගිහිල්ලා තියෙනවද කියලා. මොකද අර විජේරාම එහෙම අපේ විශ්වවිද්‍යාලේ ඒ කාලේ ඔය තාප්ප බැඳලා තිබුණේ නැහැ. විජේරාමේ ඉඳන් ඇවිදන් එනකොට වැස්ස වහිනකොට මිනිස්සු විශ්වවිද්‍යාලේ අගුවට ගිහිල්ලා තියෙනවා. ඒ සෙවන සඳහා. සෙවන දෙන්නනේ විශ්වවිද්‍යාල තියෙන්නේ. එතකොට ඔවුන් වැස්සකට හරි විශ්වවිද්‍යාලයට ගිහිල්ලා තියෙන අය. වැස්සකටවත් නොගිය අය මේ විශ්වවිද්‍යාල අධ්‍යාපනය කියන්නේ බරපතල විශාරද මත ඉදිරිපත් කරනවා. ඒක ඛේද වාචකයක්. ඉතින් මේ 1,50,000ක් අවම සුසුකම ලැබුවට රකිත එයින් විශ්වවිද්‍යාල ප්‍රවේශය ඉල්ලුම් කරන්නේ 50,000ට අඩු පිරිසක්. මොකද මේ රටේ විශ්වවිද්‍යාල පද්ධතියේ තියෙන අවශ්‍ය වෙනස්කම් සිද්ධ නොවීම සහ ඒ කැපකරන කාල යනාදී මත බුද්ධිමත් දරුවෝ හා දෙමව්පියෝ හැම තෝරා ගැනීමකදීම තියෙන ආවස්තික පිරිවැයක්. ඔබ දන්නවා. ඔපචුනිටි කොස්ට් එක. එක් අවස්ථාවක් තෝරා ගැනීමේදී ඒ සඳහා වෙන හොඳම ඊළඟ විකල්පය අත්හරින්න වෙනවා. මේ ආවස්තික පිරිවැය හොඳින් දන්න සමහර දරුවෝ ඉල්ලුම්වත් කරන්නේ නෑ මෙහි විශ්වවිද්‍යාලයට. ඉතින් උසස් පෙළට අපි බොහොම අමාරුවෙන් නඩු තීන්දුව විවිධ හේතු මත 25000ක් ගන්නවා. ඔන්න දැන් බලන්න ඔබට හා මේ බුද්ධිමත් ප්‍රේක්ෂකයන්ට තේරෙනවා වාර්ෂිකව සෑම වර්ෂයකදීම 3,50,000ක් ඇතුළට ගන්නවා. 1 2 3 4 5 ශිෂ්‍යත්ව සාමාන්‍ය පෙළ උසස් පෙළ ඉවරනකොට 3 ලක්ෂයක් එළියට දානවා. කිසිම ඵලදායී ජීවනෝපාය මාර්ගයකට දක්ෂතා කුසලතා නිර්මාණාත්මක හැකියාවක් නැතුව. එහෙම 3 ලක්ෂයේ බැගින් පසුගිය අවුරුදු 10 ගත්තොත් ලක්ෂ 30 ලක්ෂයක් සාමාන්‍ය මොනවද තියෙන්නේ කියලා අහුවාම සාමාන්‍ය පෙළ වැඩ 3යි 4යි කියනවා. නැත්නම් සාමාන්‍ය පෙළ උසස් පෙළ කරන්න තරම් සුසුකම් තිබුණ නැහැ කියලා දරුවෝ කොටසක් කියනවා. එතකොට දැන් මේ දරුවෝ පොපියන චමත්කාරයේ සහිත භද්‍ර යෞවනයේ ඉන්නේ. අවුරුදු 18යි 20යි 22යි 23යි. ඊළඟට උසස් පෙළ කරලා විශ්වවිද්‍යාලය යන්න බැරි වුණා කියනවා. කම්පියුටර් ක්ලාස් වගේකටත් ගියා කියනවා. ස්පෝකන් ඉංග්‍රීසි උත් කරයි කියනවා. ඉතින් මේ අය රක්ෂාවක් පතාගෙන ජීවිතය ගොඩනගන්න හැමදාම මේ කුටුම්බය තුල දරුවෙක් විදියට ඉන්න බෑනේ. ජීවිතය ගොඩනගන්න ඕනේ. ජීවිතය ගොඩනගන්න එනකොට අවස්ථාවක් නැහැ. එතකොට මේ රටේ රක්ෂා තියෙනවා විශාල ප්‍රමාණයක්. තියෙන රස්සාවට අවශ්‍ය සුදුස්සෝ මේ අධ්‍යාපනයෙන් බිහි වෙන්නේ නැහැ. ඉන්න සුදුස්සන්ට දෙන්න රස්සාවල් නැහැ. මම උදාහරණ කියන්නම් 3ක්. එක මෛත්‍රීපාල සිරිසේන අමාත්‍යතුමා අපේ ගරු සෞඛ්‍ය ඇමතුමා හෙදෙහෙදියම් බඳව ගන්න උසස් පෙළ විද්‍යාංශයේ සමත් අය සෙව්වා. විද්‍යාංශයේ සමත් උසස් පෙළයි නැහැ. ඇමතිතුමා කිව්වා දැන් හරියන්නේ නැහැ නේ නිදහස් සෞඛ්‍ය සේවය පවත්වාගෙන යන්න හෙදෙහෙදිය ඕනේ. හෙදෙහෙදියන්ට විදේශ රක්ෂා අවස්ථාත් විශාල ප්‍රමාණයක් තියෙනවා ඉහළ වැටුපකට. ඉතින් ගන්න බැලුවාම උසස් පෙළ සමත් අය නැහැ හෙදෙහෙදියන්ට එන්න. ඒ ඈත පළාත්වල. මොකද විද්‍යාංශයේ නැති ප්‍රාදේශීය ලේකම් කොට්ටාස ලංකාවේ තියෙනවා 72ක් විද්‍යාංශයෙන් උසස් පෙළ නැහැ. ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මුළු රටේම තියෙන 334යි. එයින් 72ක විද්‍යාංශය විද්‍යාගාරයක් නැහැ, විද්‍යා ගුරුවරු නැහැ, විද්‍යාංශයක් උසස් පෙළ නැහැ. විද්‍යාංශයේ උසස් පෙළ එක පාසලක් පමණක් තියෙන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස තියෙනවා 100ක්. එතකොට ඔක්කොම 172යි. පාසල් 172ක උසස් පෙළ විද්‍යාංශය සඳහා ප්‍රමාණවත් පහසුකම් නැහැ. ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 170. ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 172. ඉතින් මේ පිළිබඳ අබමල් රේණුවකවත් තැකීමක් නැතුව කොළඹ නගරයේ මානසිකත්වයෙන් රට දකින්න. රටේ දෙවන්ත අර්බුදයක් තියෙනවා. මේ අවශ්‍ය විද්‍යා උපාධාරීන් බිහි වෙන්නේ නැහැ. විද්‍යා
උසස් පෙළ සමතුම් බිහි වෙන්නේ. ඊළඟට දෙක අපි මේවර මහින්දෝදය පාසල් දහස සඳහා ඉංග්‍රීසි උපාධාරීන් 10. මොකද මහින්දෝදය තාක්ෂණික විද්‍යාගාර තුල අනිවාර්යයෙන්ම හැම ගමකම භාෂාගාරයක් ඉඳි වෙනවා. ලැන්ග්වේජ් ලැබ් එකක්. ඒ සඳහා පුහුණු ඉංග්‍රීසි උපාධාරීන් අවශ්‍යයි කියලා අපි විභාගෙ තියලා ගත්තා 1000ක් අවශ්‍යයි. තාම බඳවගෙන තියෙන්නේ 200යි. තව 800ක් බඳවා ගැනීම සඳහා මම කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉංග්‍රීසි ඩිප්ලෝමාධාරීන්ගෙන් බඳවගෙන ඔවුන්ට අවශ්‍ය පුහුණුව දීලි වෙලා මේ පාසල් දහස සඳහා යොදා ගන්න. අපි ගමු ඊට ඉහළ ක්ෂේත්‍ර ගත්තොත් මේ එයා ලංකා සමාගම තියෙනවා. අපේ ජාතිය ගුවන් සේවය. ජාතිය සතු කරගත්ත පුද්ගලීකරණය කරලා තිබුණ ගුවන් සේවය. දැන් මෙය අපි රට බහින්ද චින්තන ඉදිරි දැක්මානුව ගුවන් කේන්ද්‍රීය සංවර්ධනයේ එක සංවර්ධන උපාය මාර්ගයක් ලෙස සඳහන් කරලා තියෙනවා. මේ ගුවන් ක්ෂේත්‍රයේ විශාල ආරක්ෂා ප්‍රමාණයක් තියෙනවා. හොඳ පළපුරුදු ගුවන් නියමකට මේ දවස්වල මාසකට වැටුප ලක්ෂ 15යි. හොඳ පළපුරුදු නාවික නැව්පතියෙකුට වැටුප ලංකාවේ සල්ලි වලින් ලක්ෂ 15යි ඩොලර් 10000යි ඩොලර් 40000යි අතර වැටුප් තියෙනවා. ඩොලර් 10000ක් කියන්නේ රුපියල් 100න් වැඩි කළත් මිලියනකට වැඩිනේ 125න් වැඩි කළාම මේ සාමාන්‍යයෙන් මාසේ වැටුප් මේ වගේ මේ ඊටාම විශේෂ ප්‍රාගුණ්‍යයක් අයිති වෘත්තිවල ලක්ෂ 15ක්. දැන් ලක්ෂ මාසික වැටුප් ලැබුවොත් අපේ රටේ අවුරුද්දකට ලක්ෂ 12නේ. අර රක්ෂාවේ මාසෙකට ලක්ෂ 15ක්. ඒ යන්නේ මේ අධ්‍යාපනයෙන් බිහි වෙන ළමයි. ගණිතයේ විද්‍යා අංශ වලින් අධ්‍යාපනය ලැබපු දරුවෝ තමයි ඒ පුහුණු කළා ඒ ගුවන් නියමුව වෙන්නේ නැව්පතියෝ වෙන්නේ. එහෙම නැත්නම් ඒව ඉංජිනේරුවන් බවට පත් වෙන්නේ කාර්මික ශිල්පීන් වෙන්නේ ඒ අය. එතකොට දැන් අපි ප්‍රශ්නේ අඳුනගත්තා 3 ලක්ෂයක් ඇතුළට ගන්නවා 3,25,000යි 50,000යි ඇතුළ පිරිසක් පළමු ශ්‍රේණියට ගන්නවා. අධ්‍යාපන පිරමීඩිය උඩට ගෙනිහිල්ලා සාමාන්‍ය පෙළින් උසස් පෙළින් එළියට දානවා 3 ලක්ෂයක් කිසිම දෙයක් නැතුව. ඒ අය ටිකට් දවසකට පස්සේ ජීවිතේ ගොඩනගන්න බලාපොරොත්තු වෙලා හරියන්නේ නැහැ. තමන් වැදූ මවට හැදූ පියාට දොස් කියනවා. ගණන් ගන්නෑ. කේන්ති යනවා. ඊට පස්සේ ඔවුන් තමන් හදපු ගුරුවරුන්ට පාසලට බනින්න පටන් ගන්නවා. අපිට මොකද්ද දීපු අධ්‍යාපනය කියලා. ඊට පස්සේ ඔවුන්ට ටිකක් කල් ගත වෙනකොට ජීවිතේ හෙට පේන්නේ නැති වෙනකොට ඔවුන් සමස්ත සමාජ ක්‍රමයට වෛර කරන්න පටන් ගන්නවා. ඔවුන්ට hina හෙන්න බැරි වෙනවා. ඔවුන් ඊට පස්සේ කඩන්න, බිඳින්න, මරන්න, පොඩි කරන්න, චප්ප කරන්න. ඒ නිසා මිනි මරන්න ඔවුන් තුල කැකෑරෙන ආසාවක් ඇති වෙනවා. ඒ ප්‍රචණ්ඩත්වයේ මාවත ඔවුන් විමුක්තිය ලෙස තෝරා ගන්නවා. ඒ නිසා පසුගිය දශක 3 තුල අපේ රටේ ඉතිහාසය ලියලා තියෙන ලේ වලින් අපි දැක්කා උතුරේ දකුණෙත් මේ ඊටාම වටිනා මනුස්ස ජීවිත තියෙන තරුණයෝ Taman මුළු මහා සමාජ ක්‍රමය ගැන කලකිරීමෙන් ජීවිතේ පූජා කළා. නිකන් සත්තු වගේ පාරේ මැරිලා වැටුණා. උතුරේ දකුණේ දෙකේම නිරායුධ අවිහිංසක මිනිස්සු වටිනා මනුස්ස ජීවිත තියන අය මේ වෙනුවෙන් වන්දි ගෙව්වා. ඒ කියන්නේ Taman බිල්ලට ගියා. මොකද සමාජයේ ප්‍රචණ්ඩ වෙනකොට සල්ලිකාරයෝ කවුරුත් නැහැ. එක තුණ්ඩුවක් දෙනකොට කඩ ඔක්කොම වහන්න ඕනේ. ඒක නියෝගයක් දෙනකොට ප්‍රභාකරන් මුළු උතුරම හෙල්ලිලා යනවා. ඒ නිසා ආගම් ಜಾති කුල මුදල් බලය මේ කිසි දෙයක් වළංගු වෙන්නේ නැහැ. මහා බලවත් රජීව් ගාන්ධි ආරක්ෂාව දාගෙන හිටියත් පාරේ කුඩු වෙලා මැරුණා. රණසිංහ ප්‍රේමදාස මැතිතුමා පාරේ කුඩු කළා. දැන් මෙහෙම වෙන ප්‍රචණ්ඩත්වයේ ඇති වෙන්න මේ මුරුදු මොලොක් නැති මේ ප්‍රචණ්ඩ දියව් මරව් කඩව් ඵලයව් ගාපියව් මරපියව් කියන මේ සමාජ වෛරය ඇතිවීම කෙරෙහි මේ වෙනස් වුණ අධ්‍යාපනයේ වග උත්තරකරුවෙක් කියලා අපි පිළිගත යුතු වෙනවා. ගැඹුරෙන් මේ ලාංකීය සමාජය දකින ඕනෙම විද්වතෙක්. ඒ නිසා අතිගරු ජනාධිපතිතුමා මහින්ද චින්තන ඉදිරි දැක්මේ වෙනම උපාය මාර්ගයක් ඉදිරිපත් කළා. කොහොමද? දැන් සංවර්ධන උපාය මාර්ග පහනේ. එකක් ගුවන් කේන්ද්‍රීය සංවර්ධනය, නාවික කේන්ද්‍රීය සංවර්ධනය, විදුලි බල බලශක්ති කේන්ද්‍රීය සංවර්ධනය, වාණිජ වෙළඳ කේන්ද්‍රීය සංවර්ධනය, දැනුම කේන්ද්‍රීය සංවර්ධනය.
දැනුම කේන්ද්‍රීය සංවර්ධනය කියන්නේ හුදු වචනමාලාවක් නෙමෙයි. මේ රටේ ඊටාම වටිනා මනුස්ස ජීවිත තියෙන දරුවන් නැන ගුණ බල සුව සපිරි තමන් හැදූ වැඩූ දෙමව්පියන්ට රටට ආදරය කරන විශ්වයට සම්පතක් වෙන මානව ප්‍රාග්ධනයක් බවට මේ දරුවන්ගේ ජීවිත පරිවර්තනය කිරීම තුළින් ලබා ගන්න සංවර්ධනය තමයි දැනුම කේන්ද්‍රීය සංවර්ධනය. එනම් වෙනස් වෙන්න ඕනේ. ඒ වෙනසේ එක වෙනසක් තමයි මේ වෙනස කිරීම සඳහා අපිට ජනාධිපතිතුමා උපදෙස් දුන්නා තනියෙන් වැඩ කරන්න එපා. මේ අමාත්‍යාංශවල මානව සම්පත කළමනාකරණය කිරීම සඳහා අමාත්‍යාංශ 3ක් ඒකාබද්ධ වෙන්න ඕනේ. උසස් අධ්‍යාපන අමාත්‍යාංශය, වෘත්තීය පුහුණුවා නිපුණතා සංවර්ධන අමාත්‍යාංශය, අධ්‍යාපන අමාත්‍යාංශය, ක්‍රීඩා අමාත්‍යාංශය. මේ හතරම අපි එකට රැස් වෙනවා. ඇමතිවරු 4 දෙනා, ලේකම්වරු රැස් වෙනවා, නිලධාරීන් රැස් වෙනවා. දැන් දීර්ඝ කාලෙකින් ඉඳන්. හැබැයි ඒව කොහෙවත් පළ වෙන්නේ නැහැ. අද පස්වරු දෙකට ඉසුරු පායේදී උසස් අධ්‍යාපන අමාත්‍ය එස්.බී. දිසානායක මැතිතුමත් වෘත්තීය පුහුණුවා නිපුණතා සංවර්ධන කටයුතු පිළිබඳ ගරු අමාත්‍ය ඩලස් සලප්පෙරුම මැතිතුමත් අපිත් ඉසුරු පායේදී මේ අලුත් ඔබ සඳහන් කරපු ක්‍රමවේදයන් පිළිබඳ විද්‍යුතුන්ගේ වැඩමුළුව පවත්වනවා. මොකද දැන් අවසාන අදියරට පැමිණ තිබෙනවා. ඒ අධීරය තුලදී අපි බලාපොරොත්තු වෙනවා මෙතෙක්කල් රටේ පැවතුනේ විෂය ධාරා 4යි. උසස් පෙළ විද්‍යා විෂය ධාරාව. උසස් පෙළ ගණිත විෂය ධාරාව. මම අර කිව්වේ විෂය ධාරා දෙක නැති ප්‍රාදේශීය ලේකම් කොට්ටාස් ගන්න හරි ලෙස නැති 172ක් තියෙනවා කියලා. ඊළඟට 3 වාණිජ්‍ය විෂය ධාරාව. 4 කලා විෂය ධාරාව. දැන් මේ විෂය ධාරා 4ට අද දවසේ දරුවෝ බෙදලා තියෙන්නේ මෙහෙම. විද්‍යා ගණිත තාක්ෂණ විෂය ධාරාවට දරුවන්ගෙන් ඔබේ දරුවන්ගෙන් 22%යි ඉහළ අධ්‍යාපනය ලබන්නේ. බැංකු රක්ෂණය ප්‍රවාහනය ගබඩාකරණය සංනිවේදනය සංචාරක අලෙවිකරණ කළමනාකරණ වැනි ක්ෂේත්‍රවල රක්ෂා අවස්ථා විශාල ප්‍රමාණයක් තිබුණත් ඔබේ දරුවෝ 27%යි උසස් පෙළ අධ්‍යාපනය ලබන්නේ. වාණිජ්‍ය ක්ෂේත්‍රයේ. වාණිජ්‍ය 51%ක් කලාංශයෙන් අධ්‍යාපනය ලබන්නේ. එතකොට භාගයකට වඩා වැඩි මානව සම්පත කලා උපාධාරීන් ඔවුන්ට කරන්න රස්සාවක් නැහැ. තියෙන සුදුසුකමට දෙන්න රක්ෂාවක් නැහැ. තියෙන රස්සාවලට දුන්නට ඒක කරන්න ඔවුන්ට පුළුවන් කමක් නැහැ. මේක තමයි අධ්‍යාපනයේ අර්බුදය. දැන් මේ අපේ රට දකින්නේ අධ්‍යාපනයේ අර්බුදය කියලා කවුරු හරි හොරෙක් ඉඳලා පෙළ පොත් 4ක් හොරකම් කළොත් මේක විශාල අධ්‍යාපනයේ අර්බුදයක්. කවුරුවක් හරි එක්කෙනේ නිලන්‍යුම් පැකට් එකක් වික්කොත් ඒක තමයි විශාල අර්බුදය. මේ ලක්ෂ ගණන් මිනිස්සුන්ගේ ජීවිත නැති වෙච්ච ලේ හලපු මේ අර්බුදය පිළිබඳ සංවාදයක් ඇති වෙන්නේ නැහැ. මොකද හේතුව ඇති හැකි අයගේ දරුවෝ මේ සම්මත පොදු ජනයාගේ අධ්‍යාපනයෙන් බැහැරව තමයි අධ්‍යාපනය ලබන්නේ. ඔවුන් අධ්‍යාපනය ලබන්නේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් ප්‍රාථමික අංශයේ සිට. ඔවුන්ගේ දරුවෝ ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටින්නේ. ඔවුන්ගේ දරුවන් පාසලට ඇතුල් කිරීම පිළිබඳ තරගයක නැහැ. ඔවුන්ගේ දරුවෝ සාමාන්‍ය පෙළට කරන්නේ රසායන විද්‍යාව, භෞතික විද්‍යාව, ජීව විද්‍යාව, ගණකාධිකරණය, ආර්ථික විද්‍යාව වැනි විෂයන්ගෙන් ප්‍රමාණයක්. ඔවුන් කරන්නේ ලන්ඩන් O level. ලන්ඩන් O level වලින් පස්සේ ඔවුන් A level කියලා જાතියක් උසස් පෙළ කරන්නේ. පිටරටක තියෙන විශ්වවිද්‍යාල විද්‍යායතනයකට ගිහිල්ලා අපේ දරුවන්ට වඩා අවුරුදු 3කට කලින් උපාධිය ලබනවා. ඒක තමයි ඇති හැකියාගේ කතන්දරේ. පොදු ජනතාවගේ දරුවෝ මේ ඛේදවාචකයට මුහුණ පාන තත්ත්වය වෙනස් කරන්න නම් අපි දැන් විෂය ධාරා අර 122 විද්‍යාව කියන එක 2016 දී විද්‍යා ගණිත තාක්ෂණ කියන කොටස වැඩි කරනවා 140ට. අන්න ඒකයි ඉලක්කය. අද දවසේ ඔබේ දරුවෝ උසස් පෙළට එන විට විද්‍යාංශයෙන් අධ්‍යාපනය ලබන 122 විද්‍යා ගණිත තාක්ෂණ කියන අංශ වලින් 2016 වෙනකොට දරුවෝ උසස් පෙළ කරනවා 140ක්. වාණිජ්‍ය අංශයෙන් උසස් පෙළ කරනවා දරුවන්ගෙන් 35%. කලා අංශයෙන් දරුවෝ උසස් පෙළ කරනවා 25%. මේක ස්ට්‍රක්චරල් ඇඩ්ජස්ට්මන්ට් එක. ව්‍යුහාත්මක වෙනසක්. ව්‍යුහාත්මක වෙනස වෙන්නේ කෙසේද? 22 40ට වැඩි වෙනවා. 27 35ට වැඩි වෙනවා.
51 25ට අඩු වෙනවා. 51 25ට අඩු වෙනකොට ඒ කලාංශයෙන් අඩු වෙන කොටස යොමු වෙන්නේ තාක්ෂණ ගණිත හා විද්‍යා වාණිජ අංශවලට. එතකොට ඔවුන්ට හෙට එච්චර කරුවල නැහැ. හෙට ජීවනෝපාය ගොඩනගා ගැනීමේ ප්‍රශ්නයක් නැහැ. එතකොට අපි කරන්නේ මොකද්ද? අලුතෙන් විෂය ධාරා 5ක් වෙනවා. ලබන මේ වර අපොස සාමාන්‍ය පෙළ ප්‍රතිඵල වලින් පස්සේ ලංකා ඉතිහාසයේ ප්‍රථම වතාවට මේ වෙන්නේ. ඒ කියන්නේ අධ්‍යාපනයේ හැරවුමක් ඉතිහාසයේ හැරවුමක්. ඒකට බැන්නට කමක් නැහැ. බනින්න මේ රටේ හිතන්න පුළුවන් ලක්ෂ ගණන් තරුණයෝ ඔවුන්ගේ ජීවිත ගොඩ නැගීම සම්බන්ධයෙන් මේ ආණ්ඩුව දැඩි ලෙස වැළඳ ගන්නවා. ඔවුන් අතරමං කරපු ඔවුන් ශාප කරපු ප්‍රතිපත්තිය වෙනුවට ඔවුන් අපේක්ෂා කළ ප්‍රතිපත්තිය ප්‍රායෝගික යථාර්ථයක් බවට පත් වෙනවා. ඒ නිසා ඒක පුළුවන් තරම් බැන්නට ප්‍රශ්නයක් නැහැ. මොකද අපි කරන්නේ මේ රටේ ලක්ෂ ගණන් මනුස්ස ජීවිත නැවතත් අර මිනිමරුවන් බවට පත්වීමේ තත්ත්වයෙන් වළක්වා ගැනීම සඳහා සත්තරමුණෙන් තමයි මේ වෙනස කරන්නේ. එතකොට අපි අලුත් විෂය ධාරාවට විෂයන් 3ක් හඳුන්වලා දෙනවා සාමාන්‍ය පෙළ සමත් දරුවට 12 13 වසරවල පාසලේ කරන්න. කලාට පස්සේ අපේ උසස් අධ්‍යාපන ඇමතුමා මේ එස්.පී. දිසානායක ඇමතුමා පාඨමාලා 39ක් හදලා තියෙනවා මේ දරුවන්ට විශ්වවිද්‍යාලය ඇතුලේ. අලුත් විශ්වවිද්‍යාලය ඉදි වෙනවා. දැන් මොරටුව විශ්වවිද්‍යාලයේ එක කොටසක් මගේ මැතිවරණ කොට්ටාසේ දියගම මහින්ද රාජපක්ෂ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට යාබදව අලුත් විශ්වවිද්‍යාලයක් ඉදි වෙනවා. එමෙතුමට අවසර දෙන්න කෙටි විරාමයක් ලබාගෙන අපි තවදුරටත් මේක ගැන සාකච්ඡා කරන්න සූදානම්. තාක්ෂණ විෂය ධාරාව ඔස්සේ උසස් අධ්‍යාපනයේ සහ අධ්‍යාපනයේ පාසල් අධ්‍යාපන සිදු කරන වෙනස්කම් අපි 17 වෙනි පැය සංවාදයෙන් සාකච්ඡා කරමින් සිටින අධ්‍යාපන අමාත්‍ය බන්දුල ගුණවර්ධන මැතිතුමන් අද 7 වෙනි පැයේ. අපි අද 7 වෙනි පැයේ අධ්‍යාපන අමාත්‍යතුමන් බන්දුල ගුණවර්ධන මැතිතුමන් සමගින් සාකච්ඡා කරමින් සිටින්නේ තාක්ෂණ විෂය ධාරාව ඔස්සේ උසස් පෙළ සහ සාමාන්‍ය පෙළ සිදු කරන වෙනස්කම් ඒ ඔස්සේ උසස් අධ්‍යාපනයේ ලැබෙන පහසුකම් සහ නව ප්‍රවණතා අද එමෙතුමන් අපට විස්තර කරමින් සිටියේ. ඔව් දැන් උසස් පෙළ එතකොට තාක්ෂණ විෂය ධාරාව කරන දරුවන්ට විශ්වවිද්‍යාලය ඇතුලේ නව විශ්වවිද්‍යාල පද්ධතිය තුල පාඨමාලා 39ක් විතර හැදෙනවා. මේ දරුවන්ට තව අවුරුදු 2කින්නේ විශ්වවිද්‍යාලයට ඇතුල් වෙන්න වෙන්නේ. අපි මේ දෙසැම්බර් වලින් පස්සේ ජාතික අධ්‍යාපන ආයතනයේ අනිකුත් වෘත්තීය පුහුණු හා තෘතීක අමාත්‍යාංශයේ අපේ සම්බන්ධීකරණ මන්ත්‍රීතුමා වශයෙන් ග්‍රේරු මන්ත්‍රීතුමාගේ අධීක්ෂණය යටතේ මේ විෂය නිර්දේශ සකස් කිරීමේ විද්වත් ශාස්ත්‍රීය සභාව විසින් තාක්ෂණික විෂය නිර්දේශ සකස් කරනවා. එතකොට මේ දරුවට විශ්වවිද්‍යාලයට යන්න පුළුවන්. ඒ එක ක්‍රමයක්. දෙවෙනි ක්‍රමය වෘත්තීය පුහුණු හා නිපුණතා අමාත්‍යාංශයේ සමග මම අධ්‍යාපන අමාත්‍යවරයා වශයෙන් අවබෝධතා ගිවිසුම පසුගිය දවසේ දලස් අලප්පෙරුම ඇමතුමා සමග අත්සන් කළා. ඒ කියන්නේ වෘත්තීය පුහුණු හා නිපුණතා සංවර්ධන අමාත්‍යාංශයත් අධ්‍යාපන අමාත්‍යාංශයත් නීතිමය වශයෙන් නිශ්චිත අරමුණක් ඉෂ්ට කර ගැනීම සඳහා ඒකාබද්ධව ජාතික වැඩසටහනක් ක්‍රියාත්මක කරනවා. පාසල තුලින් අස්වීමේ සහතිකයේ වෙනුවට නිපුණතා සහතිකයක් ලබා දෙන්න. මේකත් ලංකා ඉතිහාසයේ දැවැන්ත හැරවුමක්. දැන් ඔබේ දරුවා අපි කොතරම් උත්සාහ කළත් ඒ දරුවට සම්පූර්ණයෙන්ම සාමාන්‍ය පෙළ සමත් වෙන්න බැරි වෙනවා. දැන් සෑම වර්ෂයකදීම 100% ගානක් 100ට යම් කිසි ඊටම සුළු ප්‍රතිශතයක් සාමාන්‍ය පෙළ පරීක්ෂණයේ පෙනී සිටලා විෂයන් 9 මාසමත් වෙනවා. 9 මාසමත් වෙනවා කියන්නේ අම්මා අපිව නලෝපු භාෂාව මව්බසත් අසමත් වෙනවා. අපි පුංචි කාලේ ඉඳන් දැනගත් ආගම එයත් අසමත් වෙනවා. මව්බසයි ආගමයි ඇතුළුව සියලු විෂයන් අසමත් වෙන දරුවොත් ඉන්නවා. එහෙම තමයි ලෝකයේ ස්වභාවය. මොකද හැම මිනිස්සෙම එක හා සමාන විදියට හිතන්න පුළුවන් වුණා නම් අපි ඔක්කොමලා බිල් ග්‍රේට්ලා වෙනවනේ. අපි ඔක්කොමලා විද්‍යාඥයෝ වෙනවනේ. අපි ඔක්කොමලා ගණිතඥයෝ වෙනවනේ. අපි ඔක්කොමලා කියන දේ සමාන වෙනවනේ. කියන කතා නැති වෙනවනේ. ඒ නිසා එහෙම වෙන්නේ නැහැ ලෝකේ. ඒ ලෝකයේ සමහරුන්ට එහෙම කරන්න බෑ. එහෙම ඒ දේ නෙමෙයි ඔවුන්ට පිටලා තියෙන්නේ.
එතකොට ඔවුන් සමහර වෙලාවට සාමාන්‍ය පෙළ විෂයන් 5ක් විතර සමත් වෙනවා. ගණිතය සමත් වෙනවා. හැබැයි ඔව් අර මහින්දෝදය තාක්ෂණික විද්‍යාගාරය තුල ගිහිල්ලා පරිගණක විද්‍යාව හොඳින් සමත් වෙනවා. එතකොට මේ පාසල ඇතුලේ අපි පටන් ගන්නවා මේ පාසලේ දරුවට මුදල් ගෙවලා රට පුරා රස්තියාදු වෙන්නේ නැතුව NVQ පාඨමාලා. National Vocational Qualification. එතකොට සාමාන්‍ය පෙළ නැහැ. ඒ දරුවට වෘත්තීය පුහුණුවා නිපුණතා සංවර්ධන අමාත්‍යාංශය යටතේ තිබෙන රට පිළිගත්ත ලෝක පිළිගත්ත NVQ පාඨමාලාව හදාරන්න පුළුවන්. ඒ පාඨමාලාවේ අධීර 1 2 3 4 යන ආදී වශයෙන් උඩට ගමන් කළ විට වෘත්තීය පුහුණුවා නිපුණතා සංවර්ධන තෘතීක අධ්‍යාපනයේ යටතේ උපාධියක් ලබා ගන්න පුළුවන්. එතකොට ඔහු උපාධාරයෙක් වෙනවා. හැබැයි ඔහුගේ දැන් ලංකාවේ එහෙම උපාධාරයෙන් ඉන්නවා. වෙන රටවල උපාධිය ලැබපු ආචාර්ය උපාධිය ලැබපු අය එහෙම ගත්තොත් ඔවුන්ට සාමාන්‍ය පෙළ නැහැ. ඔවුන්ට උසස් පෙළ නැහැ. හැබැයි කවුරුත් දන්නේ නැහැ. ඔවුන් ඇවිල්ලා දැන් රටට ඉදිරි දවස්වල පැහැදිලි කරයි ડોක්ටරේට් ආචාර්ය උපාධිය තියන අය සාමාන්‍ය පෙළ උසස් පෙළ නිසි ලෙස අර සමත් වෙලා සම්ප්‍රදායික විශ්වවිද්‍යාලයට ගියේ නැති අය. දල සැමතුමා පැහැදිලි කරයි මේ පිළිබඳ මේ උදාහරණ රාශියක් සහිතව කොහොමද එහෙම වෙන්නේ කියලා. ඒ අවස්ථාව මේ රටේ අතිමහත් බහුතර ජනතාවගේ ප්‍රාර්ථනාව බුල්ඩෝසර් කරණය කළා තිබුණේ. සම්පූර්ණයෙන් එළියට එන්න හිතුවේවත් නැහැ. උසස් පෙළත් එහෙමයි. උසස් පෙළ දරුවෙක් විෂයන් 3ක් කළා. විෂයන් 3ම සමත්. නමුත් ඔහුට ඉසෙට්කෝ ලකුණු ලැබුණේ නැහැ විශ්වවිද්‍යාලයට යන්න. එතකොට ඔහු මොකද ඊළඟට කරන්නේ? දෙමව්පියෝ කල්පනා කරනවා. සල්ලි තියෙන දෙමව්පියන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. වෙන රටකට හරිනවා. සල්ලි නැති දෙමව්පියෝ 17 කල්පනා කරනවා. කල්පනා කරන්න දෙයක් නැහැ. දැන් උසස් පෙළින් විශ්වවිද්‍යාලයට ගියේ නැත්තම් ඒ දරුවට අධිෂ්ඨානයේ කැපවීම හා ඕනෙකම තියෙනවා නම් පාසල ඇතුළට ඇවිල්ලා නැවතත් අර මහින්දෝදය තාක්ෂණික විද්‍යාගාරය භාවිතා කරලා NVQ සඳහා ඉගෙනම ලබලා එතනින් උපාධියක් ලබා ගන්න පුළුවන්. වෘත්තීමය අංශයේ උපාධි පුහුණුවක් ලැබෙනවා. ඒ සහතිකය දේශීය විදේශීය වශයෙන් පිළිගන්නා වූ සහතිකයක් බවට පත් කරන්න අන්තර්ජාතිකව තියෙන සම්මතයන්ට ප්‍රමිතීන්ට අනුව තමයි මේ පාඨමාලා සකස් කරලා තියෙන්නේ. දැනට වෘත්තීය පුහුණුව අමාත්‍යාංශයේ ගුරුවරු 300ක් පුහුණු කරනවා. මහින්දෝදය තාක්ෂණික විද්‍යාගාර 10 සඳහා ගුරුවරු 1000ක් අවශ්‍යයි. තව 700ක් ඉදිරි කාලය තුලදී පුරුදු කරනවා මේ MBQ පාඨමාලා මේ වර්ෂය තුලදී 2013 තුලදී ආරම්භ කරනවා. ඉතින් මේවා පටන් ගන්න ඉස්සෙල්ලා පහුගිය අවුරුදු දෙකේම විශාල දැන් මේවා සැලසුම් කරන එක දවසකින් අධ්‍යාපනයේ වෙනස්කම් කොත්තු රොටියක් අනිත් පැත්ත දානවා වගේ කරන්න බෑ. ඒ සඳහා විවිධ ශාස්ත්‍රීය සභාවන්, විද්‍යතුන්, ජාතික අධ්‍යාපන ආයතන, ජාතික අධ්‍යාපන කොමිසම, පාර්ලිමේන්තු විශේෂ උපදේශක කාරක සභා මේවා විශාල සංවාද පිළිබඳ අබමල් රේණුවකවත් අවබෝධයක් නොතිබුණ අය තමයි මේ අධ්‍යාපනයේ පිළිබඳ මේ සාමාන්‍ය ජනතාවගේ අධ්‍යාපනයට දඬුවම් දෙන්න. දඩ ගහන්න. දැන් අපි හැම වෙනසක්ම කරනකොට කිසිම වෙනසක් කරන්නේ නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් පිගන් හොදන්න හැදුවේ නැත්නම් කුණු පිටින්ම තියෙන ඇරියොත් පිගන් බින්දෙන්නේ නැහැ. පළමුකුත් හට ගන්න නැත්නම් කවුරුත් ගල් ගහන්නේ නැහැ. දුවන්නේ නැත්නම් වැටෙන්නේ නැහැ. ඇවිද්දේ නැත්නම් කටු ඇනෙන්නේ නැහැ. ඒ නිසා මේ වෙනස්කම් කරන්න යාමේදී අපි දන්නවා මේ මහින්ද චින්තන පුනර්ජීවන වැඩපිළිවෙල මේ මහ පොළොවේ පැලවීමට විරුද්ධව දේශීය වශයෙන් පමණක් නෙවෙයි ජාත්‍යන්තර වශයෙන් කරන්න පුළුවන් හැම උපාය උපක්‍රමයක්ම කරලා ඩොලර් අතුරනවා. කොහෙන් හරි පළාතක පාසලේ ළමයි පාසලෙන් එළියට ගන්න පුළුවන් නම් විශ්වවිද්‍යාල ළමයි විශ්වවිද්‍යාලයෙන් එළියට ගන්න පුළුවන් නම් කම්කරුවෝ කම්මලෙන් එළියට ගන්න පුළුවන් නම් මාර්තු මාසෙන් ඉස්සෙල්ලා මේක කරන්න පුළුවන් නම් ජිනීවා සමුළුවට ඉස්සෙල්ලා ඒ සඳහා තමයි මේ සියලු ව්‍යායාමයන් තියෙන්නේ කියන එකත් මේ රටේ නිරායුධ අවිහිංසක අතිමහත් බහුතර ජනතාව විසින්
තේරුම් ගත යුතු සත්‍යයක්. ඇමතුමනි පහසල් 1000 සහ 5000 වැඩපිළිවෙලකට අපි ආරම්භයේ අපි දැක්කා ප්‍රදේශ ගණනාවක ඉල්ලීම් කරනවා මේ අපේ පාසලත් මේ කටයුතු ලබා ගන්න කියලා. දැන් සමහර මාධ්‍ය ආයතන අපි දකින්නේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශ සමග අපේ පාසල ගන්න එපා කියලා කරන ඉල්ලීම් අපි දකිනවා. ප්‍රාදේශීය සහ පළාත් දේශපාලන නායකයෝ ආවයන් පස්සේ හෝ කියලා කෑ ගහලා ලෝ ගන්න ස්වභාවය දකිනවා, පාරේ බුදිය ගන්නවා. තනින් තන අපි දකිනවා. අක්ක දවසකට දවස් දෙකකට සැරයක් මේ ප්‍රවෘත්තිය දකින්නවනේ. ඉතින් මේ පාසල් එපා කියනවා නම් ඇයි බලෙන් ගන්නෙ? කිසිම පාසලක් එපා කියන ස්ථානයක බලෙන් දෙන්නේ නැහැ ද්විතීයික පාසල්. ඒ අර කොට්ටාවේ ප්‍රශ්නයක් පෙන්වන්නේ ඒක ද්විතීයික පාසල් ප්‍රශ්නයක් නෙමෙයි. උසාවි තීන්දුවක් අනුව මේ පළාත් සභාව විසින් කරන පාසල් ලේඛාබද්ධ කිරීමක්. ඒක අධ්‍යාපන අමාත්‍යාංශයේ සම්බන්ධයක් තිබෙන එකක් නෙමෙයි. ද්විතීයික පාසල් වල කොහෙද උද්ඝෝෂණේ තියෙන්නේ? තිබුණ ගමන් මේ පාසලේ ලයිස්ට්ුවෙන් ඉවත් කරන එකකට පොඩි මේ පැක්ස් එකක් එව්වහම ඇති. ඒ දෙමව්පිය ඔක්කොම කැඳවලා පාරට ඇවිල්ලා ඒක උද්ඝෝෂණයක් කරපු ගමන් කරපු අය ගුටි කන්නේ තව අවුරුදු 2ක් විතර ගිහිල්ලානේ. ඒ නිසා ඒකෙදි මගේ ප්‍රතිපත්තිය උද්ඝෝෂණයක් තිබුණ වහාම සම්පූර්ණයෙන් අපේ සැලසුම් අංශයට දැනුම් දෙනවා මේ පාසල මේ ලයිස්ට්ුවෙන් ඉවත් කරන්න. දැන් මහින්දෝදේ තාක්ෂණික විද්‍යාගාර මේ වෙනකොට හදලා ඉවරනේ 459ක. අපි ගිය අවස්ථාවේ බුදුන් සමග පෙන්වුවා ඡායාරූප සමග. දැන් අපි උදාහරණයක් විදියට මේ තනමල්විල මැතිවරණ කොට්ටාසේ මට ඒ ගම මතක නැහැ කොම්පේ. ගම මොකද කොහෙද? ජගත් පුෂ්ප කුමාර ඇමතුමා, ශෂි රාජපක්ෂ මහ ඇමතුමා, මගේ නියෝජ්‍ය ඇමතුමා මේ ඊළඟට ඒ ප්‍රදේශීය ඉන්න දේශපාලන නායකයන් සියල්ලම එකතු වෙලා ඒ ගම්වල එහෙම ඉතිහාසයේ අවුරුදු 80ක් 90ක් ජීවිත කාලේ සීනෙන්වත් අපේක්ෂා කළේ නැහැ. එවැනි ඒ පාසල් වල කවදාක්වත් ඒ තනමල්විල මැතිවරණ කොට්ටාසේ ඒ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ ඒ ප්‍රදේශය තුල කිසිම දරුවෙක් ඉංජිනේරු පීඨයට ඇතුල් වෙලා නැහැ. කිසිම දරුවෙක් වෛද්‍ය පීඨයට ඇතුල් වෙලා. කිසිම දරුවෙක් විද්‍යාංශයෙන් උසස් පෙළ කළා නැහැ. ඉතිහාසයේ පළවෙනි වතාවට තමයි මේ මහින්දෝදේ පාසල පිහිටීම සමග ඔවුන් දැන් ඔන්න විද්‍යාංශයේ දරුවෝ 5 දෙනෙක් ඉතිහාසයේ පළවෙනි වතාවට තනමල්විල ඒ ප්‍රදේශයේ විද්‍යාංශය ආරම්භ කළා. ඉතින් මේ මිනිස්සු ලක්ෂ දහස් ගණනින් මේ ව්‍යාපෘතිය වැළඳගන්නේ. දැන් අපේ සිංහල ප්‍රදේශවල මේ නරා වලට ගිහිල්ලා ඉවරලා පාප්ප තාප්ප පෝස්ටර් වලට අවශ්‍ය නර බිලි හොයන කොටස් විසින් මෙය දෙමව්පියෝ අහිංසක දෙමව්පියෝ ඒ දෙමව්පියෝ දන්නේ කොහොමද ලෝකේ විද්‍යාංශය, කලාංශය, වාණිජාංශය, තාක්ෂණාංශය ලෝකේ ඇති හැකි අයගේ දරුවා කොහොමද තමන්ගේ දරුවාගේ තියෙන අවස්ථාව උදුරගෙන වෙන පාරකින් යන්නේ කියන එක එහෙම අවබෝධයක් නැති දෙමව්පියන්ට විසපෝලා සිංහල ප්‍රදේශවල ප්‍රාථමිකාංශ ඉවත් කිරීමට අම්මලා පාරේ නිදි කරනවා. නමුත් මුස්ලිම් හා ද්‍රවිඩ ප්‍රදේශවල තමයි මේ පාසල් දහසේ ව්‍යාපෘතිය වැඩියෙන්ම වැළඳගත් ප්‍රදේශ. මම උදාහරණයක් කියන්නම්. මේ කළුතර දිස්ත්‍රික්කයේ බණ්ඩාරගම මැතිවරණ කොට්ටාසේ අටලුගම කියන මුස්ලිම් ගම්මානයක් තියෙනවා. මේ ගමේ මුස්ලිම් ජාතිකයෝ ඉන්නවා 26000ක්. 26000 ඉන්න පාසල ඉතිහාසයේ අවුරුදු 112ක් පැරණි. ඒ අටලුගම ගමේ මේ අයගේ දරුවෝ අවුරුදු 112 තුලම මේ පාසලට ඇවිල්ලා මේ මුස්ලිම් ජනතාව රාශීභූත වෙලා ඉන්න එක ප්‍රදේශයකනේ. ඒ අටලුගම ප්‍රදේශයේ ඉගෙනුම ලැබලා කිසිම දරුවෙක් වෛද්‍ය පීඨයට, ඉංජිනේරු පීඨයට හෝ වෙනත් වාණිජාංශයකට ගිහිල්ලා නැහැ අධ්‍යාපනයේ. එතකොට ප්‍රාථමික ඉවත් කරන්න ඕනේ. ප්‍රාථමික ඉවත් කරන්න තැනක් නැහැ. මම ඒ ගම්මානයට ගිය අවස්ථාවේ ඒ පළාතේ සංවිධායකතුමා අපේ පාර්ලිමේන්තුවේ ඉන්න සංවිධායකතුමත් ඒ වගේම පළාත් සභාවේ ඉන්න නිමල් මන්ත්‍රීතුමත් එකතු වෙලා මේක පැහැදිලි කරාම දෙමව්පියෝ අම්මලා තමන්ගේ අර තැල්ල ඒකට මුස්ලිම් වචනයක් කියන්නේ වෙන එකක් ඒ රත්තරන් තියෙන ඒවා විකුණලා මුළු ගමම සම්මාදම් වෙලා එක්සත් ජාතික පක්ෂයත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් වෙන පක්ෂත් ભેද වලින් තොරව සල්ලි එකතු කරලා කෝටි එකමාරක්. ඒ කෝටි එකමාරට වෙනම ඉඩමක් ගත්තා. අරන් ප්‍රසන්න රණතුංග අපේ මහමෙතුමාට කියලා බස්නාහිර පළාතෙන් ප්‍රාථමිකයට මුදල් ගත්තා. මට ඇවිල්ලා කිව්වා මහින්දෝදේ තාක්ෂණික විද්‍යාගාරයේ පටන් අරන්
අර විද්‍යා ගණිත වාණිජ්‍ය වෘත්තීය පුහුණුව පටන් ගන්න කියලා. මොකද දැන් මේ මහින්දෝදය තාක්ෂණික විද්‍යාගාරය තුල රකිත පෙළක් අය හිතන්නේ IT ලැබ් එකක් හම්බ වෙනවා, ලැන්ග්වේජ් ලැබ් එකක් හම්බ වෙනවා, මේ මොකද්ද තොරතුරු තාක්ෂණ විද්‍යාගාරයක් හම්බ වෙනවා, භාෂාගාරයක් හම්බ වෙනවා, ගණිතාගාරයක් හම්බ වෙනවා, දුරස්ථ අධ්‍යාපනයකයක් හම්බ වෙනවා මෙච්චරයි කියලා. මේක නෙමේ. මේ වැඩසටහන තියෙන්නේ 2012 සිට 2016ට. විද්‍යාංශය සඳහා විද්‍යාගාර දෙකක්. වාණිජාංශය සඳහා වාණිජ විද්‍යාගාරයක්. කෘෂි අංශය හා පරිසර අංශය සඳහා හරිතාගාරයක්. ඊළඟට තොරතුරු තාක්ෂණය සඳහා තොරතුරු තාක්ෂණ විද්‍යාගාරයක්. ඉංග්‍රීසි භාෂාව ඇතුළු විදේශ භාෂා සඳහා භාෂාගාරයක්. ගුරු ආර්ථික විද්‍යාව සඳහා ගුරු ආර්ථික විද්‍යාගාරයක්. ඊළඟට මේ පුස්තකාලයක්. ක්‍රීඩා පිට්ටනි ක්‍රීඩා පහසුකම්. සෞන්දර්ය එකක සෞන්දර්ය පහසුකම් යනාදී වශයෙන් කොළඹ නගරයේ හරි, ගාල්ල මාතර නගරයේ හරි, මානුවර කුරුණෑගල නගරයේ හරි, යාපනයේ නගරයේ හරි සුප්‍රියයි සම්මත ජනප්‍රිය පාසල් 56ක් තියෙනවා. ඒ 56 තියෙන පහසුකම මොකද්ද? ඒ හැම පහසුකමක්ම සහිතව සෑම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයකම පාසල් 3 ගානේ දෙනවා. 2012 ඉඳන් 16ට. ඒක නිශ්චිතයි, ස්ථිරයි. ඒක රජයේ ඉලක්කීය වැඩපිළිවෙල. ඉතින් මේක ඔරොත්තු දෙන්නේ නැහැ. මොකද CWW කන්නගර මැතිතුමා හැදුවේ පාසල් 54යි මධ්‍ය විද්‍යාල. මේ මධ්‍ය විද්‍යාල හදන්නේ 6 වෙනි නිදහස් අධ්‍යාපනයේ පියා ඇත්ත නිදහස් අධ්‍යාපනයක් දෙන්න නම් ප්‍රාථමික අංශය ඉවත් කළා. ද්විතීක පාසල් 54ක් තමයි ලංකාව තුල ඇති කළේ. සෙන්ට්‍රල් ස්කූල්ස්. ඒ අනුව තමයි මධ්‍ය මහාවිද්‍යාල පරම්පරාව බිහි වුණේ. අවාසනාවකට මේ පරම්පරාවේ අයට මතක නැහැ. තමන් මූලික අධ්‍යාපනය ලැබුවේ කොහොමද කියන එක පිළිබඳ මතකයක් නැතුව තමයි තමන්ගේ දරුවන්ගේ අධ්‍යාපනය හදන්න යන්නේ. ඒ නිසා මුල අමතක වීම හොඳ දෙයක් නෙමෙයි. මුල මතක තියෙන්න ඕනේ. මේ රටේ නිදහස් අධ්‍යාපනය ඇත්තනම් නිදහස් අධ්‍යාපනයේ පියා CWW කණ්ඩංගර මැතිතුමා නම් එතුමාගේ සංකල්පය තවදුරටත් අධ්‍යතන ලෝකයට ගැලපෙන ලෙස පෙළගස්සලා ද්විතීක පාසල් දහසක් ප්‍රතිනිර්මාණය කිරීම තමයි වෙන්නේ. මේ යටතේ ඒ කාලේ තිබුණා රකිත මධ්‍ය විද්‍යාලවල වඩු වැඩ, මැටි වැඩ, අත්‍යන්තර පේශකර්මය, ඉලෙක්ට්‍රොනික වැඩ, මෝටර රථ යාන්ත්‍රික විද්‍යාව. මේ ඔක්කොම පාසල ඇතුලේ තිබුණා. මේ විනාශය කරගත්තේ කුමන්ත්‍රණකාරී වරප්‍රසාද ලත් පන්තිය මධ්‍ය විද්‍යාල වලට ගැව්වා. මොකද අර ගම් වල ඉන්න ක්‍රියේටිව් ටැලන්ට්ස් තියෙන විශේෂිත නිර්මාණාත්මක දක්ෂතා කුසලතා තියෙන අය උඩට එන එක නතර කරන්න නම් මධ්‍ය විද්‍යාල වලට ගහන්න ඕනේ. දැන් මේ ගහිල්ලත් ඒකම තමයි. දන්නවා මේ පාසල් 10 හැදුනහම තාක්ෂණික විෂය ධාරා ආරම්භ කළාම සාමාන්‍ය පෙළ උසස් පෙළ අසමත් වෙන අයටත් අස්වීමේ සහතිකයේ වෙනුවට නිපුණතා සහතිකයක් දෙනකොට මේ රටේ මානව සම්පත තමයි ලෝකයේ වඩාම වටිනා සම්පතක් බවට පත් වෙන්නේ කියන එක ඊටාම දුර දකින්න පුළුවන් අය විසින් දකින්න. හැබැයි හෙට දවස දකින්න අයට පේන්නේ අද ප්‍රාථමිකය අයින් කිරීම විතරයි. ප්‍රාථමිකය කියන්නේ දරුවෙක්ගේ ජීවිතයේ ආරම්භය. නමුත් එතනින් එහාට තමයි ඔහුගේ ජීවිතේ තීන්දුව වෙන්නේ. අපි ආණ්ඩුව මැදිහත් වෙන්නේ පාසලට දරුවෝ ඇතුළු කරන්න නෙමෙයි, දරුවගේ ජීවිතය ගොඩ නැගීම නිවැරදි ලෙස කරන්න. නැවත වරක් මේ රට ලේ හලන මිනිමරුවන්ගේ දේශයක් බවට පත් නොවන්න, රටට ආදරය කරන, තමන් හැදූ වැඩූ දෙමව්පියන්ට ගෞරව කරන, මේ මනුස්සකමට ගෞරව කරන, මානව දයාව සහිත සදාචාර සම්පන්න සත්පුරුෂයන් පිරිසක් බිහි කරන්න තමයි මේ අධ්‍යාපනයේ වෙනස කරන්නේ. තුමනි 2013 වසරේ නව පාසල් වාරය ආරම්භ වුණා. පළමු වසරට පාසල් සුසුම් අතුලත් කරගත්තා. පෙළපොත් සහ නිලැඳුම් පිළිබඳවත් පාසල් සුසුම් අතුලත් කර ගැනීම පිළිබඳව අපි දැනගන්න කැමතියි. මේවර වැඩි සද්දබද්දයක් තිබුණේ නැහැ ළමයින් අතුලත් කර ගැනීමේ ක්‍රියාවලියට. ඔබතුමා අධ්‍යාපනය මැදිහත් වුණේ නැද්ද මේ කටයුත්තට? අපි දීර්ඝ කාලයක් මැදිහත් වෙලා මේ නිවැරදි කර ගැනීම සඳහා අපේ රටේ මැයි දිනේ අරන් යනවා මේ රෙදි මේව අඳින්න පුළුවන්ද කියලාලා. පාර්ලිමේන්තුවට ගෙනල්ලා පෙන්නනවා. මේ රෙදි කවුද ගෙනාවේ, මේ කවුද දුන්නේ කියලා. ඉතින් මේ මම අධ්‍යාපන අමාත්‍ය ධූරයේ වගකීම
බාරගත්ත දවසේ ඉඳන් විවිධ කැබිනට් අනුකමිටු හරහා විවිධ උපාය උපක්‍රම පාවිච්චි කළා මේ වර්ෂයේ වෙන විට සියලුම පෙළපොත් ලංකාව පුරාම සිංහල දෙමළ මාධ්‍යවල අඩුවක් නැතුව බෙදලා ඉවරයි. නිල ඇඳුම් සියලුම දරුවන්ට බෙදලා ඉවරයි. පාසලේ නියමිත දිනට ආරම්භ කළා ඉවරයි. පාසල් සිසුන්ට පාසල් 7000කට වඩා වැඩි ප්‍රමාණයකට දිවාරයේ දීම කෑම උයලා කෑම දෙන එක ආරම්භ කළා ඉවරයි. එතකොට දැන් මොකද කරන්න කියලා කල්පනා කරනවා. කල්පනා කළාම දැන් මේ නිල ඇඳුම් කියන්න බෑ. පෙළපොත් කියන්න බෑ. දිවාරයේ කියන්නත් බෑ. ඊළඟට මොකද? ඊළඟට කියන පොත් වගේක් පිට වෙලා. ඒ නිසා වහාම මේ අර්බුදයේ මැදියත් දැන් අපේ ගංගොල කතාවක් තියෙනවා. ගස් නැති රටේ එඬරු ගහක් කියලා. මොකද මේ ප්‍රශ්නයක් නැත්තම් අරක ලොකු ප්‍රශ්නයක්. දැන් කවුරු හරි දැන් හොරෙක් ඉන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මේ සාමාන්‍ය පෙළ ප්‍රශ්න පත්‍ර ක්‍රියාවලියට රකිත රජයේ සේවකයෝ 30000ක් සම්බන්ධ වෙනවා. ප්‍රශ්න පත්‍රයේ හදන මණ්ඩලයේ ඉන්නේ එක කොටසක්. ඊට පස්සේ ප්‍රශ්න පත්‍රය හැදුවට පස්සේ ටයිප් සෙටින් කරන්නේ තව කොටසක්. ඊට පස්සේ ඒක මුද්‍රණය කරන්නේ අර මුද්‍රණාල ශිල්පීන් වෙන කොටසක්. ඊළඟට ඒ මුද්‍රණය කරපු ප්‍රශ්න පත්‍රය ඒ ශාලාවට අවශ්‍ය ප්‍රමාණයට ගැනලා පැකට් ඇතුළට දාන්නේ තව කොටසක්. ඒ පැකට් කරපු ඒවා ලොරි වලට පටවන්නේ තව කොටසක්. ලොරි වලින් ගෙනියලා මධ්‍යස්ථාන 500ක මේ සම්බන්ධීකරණ මධ්‍යස්ථාන වලට බාන්නේ තව කොටසක්. පොරිස් මුර ඇතුව ඒක ආරක්ෂා කරන්නේ තව කොටසක්. ඊට පස්සේ ඒ දිනට විභාග ශාලාවට ගෙනියන්නේ තව කොටසක්. විභාග ශාලාවේදී ශාලාපති ඇතුළු පරීක්ෂකවරු පරීක්ෂා කරන්නේ තව කොටසක්. හදලා ප්‍රශ්න පත්‍ර ටික එවන්නේ තව කොටසක් බලන්නේ තව කොටසක්. දැන් මේ ප්‍රශ්න පත්‍ර සැකසීමේ ක්‍රියාවලියේදී 30000 සම්බන්ධ වෙන තැනක එක හොරෙක් ඉන්නවා. දැන් මේ සමාජයේ හොරු නැති ක්ෂේත්‍රයේ කොහෙද? සෞඛ්‍ය ක්ෂේත්‍රයේද? අධ්‍යාපන ක්ෂේත්‍රයේද? මේ තැපැල් ක්ෂේත්‍රයේද? විදුලි බල ක්ෂේත්‍රයේද? එහෙනම් ඉතින් මේක මේ පාරිශුද්ධ නිවුන මිනිසුන්ගේ මට තේරෙන්නේ නැහැ සමාජයට කියන්න පුළුවන් මොකද්ද කියලා. එහෙම සමාජයක් ලෝකේ නැහැ. මේ ඕනෙම තැනක හොරෙක් ඉන්න පුළුවන්. දැන් මේ වර සාමාන්‍ය පෙළ විභාගයේ වෙන ප්‍රශ්නයක් තිබුණේ නැහැ. අපේ මුද්‍රණාලේ හොරෙක් හිටියා. මේ හොරා ප්‍රශ්න 19ක් හොරකම් කළා. හොරකම් කළාම ඊට පහුවදා උදේ තියෙනවා ප්‍රශ්න පත්‍ර හදා ගන්න බෑ. හොරෙක් ඉන්නවා. ඒ නිසා අධ්‍යාපන ඇමති ඉල්ලාස් විය යුතුයි. ඒතකොට අධ්‍යාපන ඇමති ඉල්ලාස් වෙනවා හොරා ඉන්නවා. ඊළඟට කටුගේ බින්දිනවා. එතකොට හොරෙක්නේ බින්දින්නේ. ජාතික උරුමයන් පිළිබඳ ඇමති ඉල්ලාස් වෙනවා හොරා ඉන්නවා. ඊළඟට දුම්රියේ පාරවල් වල සිල්බර කොට ටිකකුයි රේල් පීලි ටිකකුයි ගලවගෙන යනවා. ඇමතිවරයා ඉල්ලාස් වෙන්න ඕනේ. එතකොට ඇමති අස් වෙනවා සිල්බර කොට හොරා ඉන්නවා. දැන් හැමදාම රේගුවේ හොරකම් වෙනවා. එතකොට හොරකමක් වෙච්චාම මුදල් ඇමති ඉල්ලාස් වෙනවා. රේගුව හොරා ඉන්නවා. බදු වංචා හොරකම් තියෙනවා. බදු වංචාවක් වෙච්ච ගමන් වැට් වංචාව වගේ එක ලෝකේ විශාල වංචාවක්. එතකොට මුදල් ඇමති ඉල්ලාස් වෙනවා. බෙහෙත් ටිකක් හොරකම් කරනවා ඉස්පිරිතාලෙකින්. සෞඛ්‍ය ඇමති ඉල්ලාස් වෙනවා. එතකොට ලංකාවේ ඇමතිවරු කවුරුත් නැහැ. හොරු ටික විතරක් හොරුයි හොරුන්ගෙන් ප්‍රතිලාභ ලබන කට්ටියයි ඉන්නවා. ඒ වගේ පටු වෙලා කරන්න බෑ. එතකොට දැන් මම දැක්ක ඊයේ පෙරේද කියනවා මේ ලකුණු 18ක් දුන්නා 19ක්. දැන් මේ වෛරයනේ තියෙන්නේ. ළමයිට දඩුවම් නොකිරීම පිළිබඳ වෛරය. මේ ඔය නිසි ලෙස අධ්‍යාපනය නොලැබීම කියන්නේ මේ 19කින් දරුවගේ ජීවිතයට මුකුත් බලපෑමක් වෙන්නේ නැහැ රකිත්. ඔබ දන්නවනේ. ඔබ සාමාන්‍ය පෙළ සමත් වෙලා උසස් පෙළ සමත් වෙලා නීතිඥයෙක් වෙච්ච නිසා තේරෙනවා විෂයන් 9ක් තියෙනවා. 9න් ගණිත නැති වුණොත් ඔය විද්‍යා ප්‍රශ්න පත්‍රයේ ලකුණු 9 නෙමෙයි 100ම දුන්නත් ඒ ළමයට මේ සාමාන්‍ය පෙළ සමතෙක් ලෙස සැලකෙන්නේ නැහැ. හරි. ගණිතයේ සමත් වුණා ගියමු. තව විෂයන් 9ක් තියෙනවා. ඉතින් විෂයන් 6ක්වත් සමත් වුණේ නැත්තම් මේ විද්‍යා ප්‍රශ්න පත්‍රයේ 100ම දුන්නත් වැඩක් තියෙනවද? නැහැ. ඊළඟට මේ 19 ලැබෙන්නේ 100 තුල. ඉතින් මේ ළමයි 5,25,000කට මම දනුවන් දුන්නේ නැහැ කියලා. නැවත විභාගෙ තිබ්බේ නැහැ කියලා. විභාගෙ තිබ්බේ නැහැ කියලානේ මේ බනින්නේ. ඉතින් මේ දරුවෝ තේරුම් ගන්න ඕනේ මේ මාමලා ඉන්නේ පුතේ
පුතාලා පැත්තේ නෙමෙයි. පුතාලට අන්නන්නම මොකක් හරි කරන්න පුළුවන් නම් ඒ පැත්තට තමයි කියන්නේ මේ මාමලා කියන්නේ මේ ප්‍රශ්න පත්‍රයේ නැවත 19ක පොඩි කොටසකට ගම්පා දිස්ත්‍රික්කයේ සුළු පිරිසකට හා කොළඹ දිස්ත්‍රික්කයේ සුළු පිරිසකට ලැබුණ එක වෙනුවෙන් 5,25,000ටම දඬුවම් දෙන්න. 5,25,000ම නැවත පොත් හොයාගෙන නැවත පාඩම් කළා. මුළු ප්‍රශ්න පත්‍රයෙන් පිට වුණා නම් අපි එහෙම කරනවා. අපි කරලා තියෙන්නේ දඬුවම් දෙන්න ඕනේ කෙනාට දඬුවම දීලා ඒට සම්බන්ධ 5 දෙනෙක් අද වෙනකන් අප නැහැ. ඒ නිසා අපි ඕනෑම දෙයකට මේ රටේ ජනතාවට කියන්නේ උදව් කරන්න. කොහේ හරි හොරකම තියනවා කියනවා නම් හොරකමක් ඇත අධ්‍යාපන අමාත්‍යාංශයේ විදුහල්පතිවරු මේ විවිධ අක්‍රමිකතා තිබෙන බව වාර්තා වේ. වාර්තාවනේ මේ එක්කෙනෙක් ඉදිරිපත් වෙන්න මෙන්න මෙයා මේ හොරකම කරනවා. දරුවා දාන්න මෙච්චර මුදල් ගන්නවා කියලා. මම රටේ ජනතාවට ඊටම හෘදයංගමව ප්‍රතිඥාවක් දෙනවා. ඒ මුදල් ගන්න කෙනා මුදල් ගන්නවා මුදල් දෙන්න තමුන් ලෑස්ති කියලා කියන එක අරගෙන එන්න මම කොමාරි පන්තියේ ඉඳවන්න ඉඩ නැතත් අතිරේකව එළියෙන් පුටුවක් දාලා හරි මේ දරුවා වාඩි කරවලා දෙනවා. එවැනි පගාවක් ගන්න කෙනෙක් දූෂණයක් කරන කෙනෙක් වංචාවක් කරන කෙනෙක් අල්ලගන්න සමාජයේ දෙමව්පියෙක් ඉදිරිපත් වෙන්න ඕනේ. එහෙම දෙමව්පිය ඉදිරිපත් වෙන්නේ නැත්නම් පත්‍රයේ ලිව්වයි කියලා අල්ලස් කොමසාරිස්ට කිව්වයි කියලා නිර්නාමික පෙස්සමක් යවලා එහෙම අල්ලස් දූෂණ මඩලන්න බෑ. අපි පොරොන්දුවක් දෙනවා දෙමව්පියන්ට කවුරු හරි මුදල් ඉල්ලනවා නම් මේ ඕනෙම තරාතිරම් ಜಾති ආගම් කුල වර්ණ ලිංග ලොකු අපිට ඒක ගාණක් නෑ. මොකද හේතුව අපිට පුද්ගලික න්‍යාය පත්‍රයක් නෑ රකිත. දැන් උදාහරණයක් විදිහට මීට කලින් ලංකා ඉතිහාසයේ ඓතිහාසික අසාධාරණයක් වෙලා තිබුණා. මේ රටේ විනිශ්චයකාරවරු, මේ රටේ වෛද්‍ය විශේෂඥයන්, මේ රටේ ලිපිකරුවන්, මේ රටේ ඉංජිනේරුවන්, රාජ්‍ය සේවකයෝ හැම දෙනෙක්ම අවුරුදු 5න් පාට මාරු කරනවා. මම විමසන සිටි ප්‍රශ්න ඊළඟට ඔබතුමා සමග ගුරුවරුන් සම්බන්ධව. පළාත් පාසල් වලත් මාරු කරනවා. ජාතික පාසල්. ජාතික පාසල් තියෙනවා 343ක්. 43 අවුරුදු 10 15 20 25 30 හිටපු ගුරුවරු ඉන්නවා. සමහර මුල්පත් විදිහට තාම ඉන්නවා. මේක ඉතිහාසයේ කවුරු හරි කරන්න හැදුවොත් ඒගොල්ලෝ තර්ජනය තමයි ඇමති ගෙදර යවනවා මිසක් අපි යන්නේ මේ පාසලෙන් කියලා. අපි ඉතිහාසයේ පළවෙනි වතාවට කැබිනට් අනුමැතිය ලැබලා අවුරුදු 20ට වැඩි අය මාරු කළා. ඒත් බොහොම මානසික විදියට. විශ්‍රාම යන්න තියෙන්නේ 54න් අවුරුදු මාරු කළේ නැහැ. හිටපු ටික හිටියා වගේ ඉවරම කළා යන්න කියලා. ඊළඟට මේවර අපසු උසස් පෙළට ඉගෙනීම කරමින් හිටියානම් අගෝස්තු වෙනකම් මාරුව නතර කළා. නතර කළා තර්ජන ගර්ජන උපවාස මාරාන්තිකේව කළා මරනවා මාරුව හැදුවේ නැත්නම් මේක මැරෙන එක අපි හැමෝම ඇවිල්ලා තියෙන්නේ. මැරෙන්න අමරණීය වෙන්නේ නැහැ කවුරුවත්. කවදක්වත් මේ ඓතිහාසික අසාධාරණේ නිවැරදි කරන්න මැදිහත් උනේ නැහැ කිසිම කෙනෙක්. මොකද බය. ඡන්ද නැති වෙයි. මිනිස්සු ගෙදර යවයි. ගෙදර තියෙන්නේ යන්නනේ. හැබැයි ඔබතුමාලා දඩුවමක් වශයෙන් දුරට මාරු කරෙත් නැහැ. නෑ. මොකද දඩුවම වශයෙන් දුරට මාරු කරන්න නෙමෙයි අපි හදන්නේ. මේ වර්ෂය තුලදී අවුරුදු 10ට වැඩි සියලුම දෙනා මාරු කරනවා. ඒ සඳහා Tamanට පළාත් සභා පාසලකට යන්න පුළුවන්. මොකද්ද මේ? පළාත් සභා පාසලුයි මධ්‍යම රජයේ පාසලුයි කියලා මේ දරුවෝ හැම දරුවටම තියෙන එක වගේ වටිනා මනුස්ස ජීවිතයන්නේ. පාසල් වල නම් වලට දරුවෝ ඉන්නේ නැහනේ. ඒ නිසා ගුරුතුමාට පුළුවන් මේ දැම්මම හිත හදාගෙන මාරු වෙලා එන ඈත පළාත්වල ගුරුවරු කොළඹ නගරය ඇතුලේ තියෙන ජනප්‍රිය සම්මත කිසිම පාසලකට පත්වීම දෙන්නේ මොකද මේ රටේ අති දුෂ්කර ප්‍රදේශවල අන්ත දුෂ්කර ප්‍රදේශවල දිනකට කිලෝමීටර් 100 ගණන් බස් 3ක ගිහිල්ලා සමහර ගුරුතුමන්ලට තුමියන්ලට දරුවෝ ලැබෙන්නේ ඉඳලා මේ බස් වල ගමනාගමනයේ නිසා තමන්ගේ දරුවා අහිමි කරගත්ත ගුරුවරු ඉන්නවා. ඒ ගුරුවරුන්ට තියෙන්න ඕනේ අවස්ථාවක් කොළඹ නගරේ ජනප්‍රියයි සම්මත පාසල් වලට එන්න. ඒකට අපි ලකුණු දීමේ ක්‍රමයක් හදනවා. අති දුෂ්කර ප්‍රදේශයේ සේවය කරපු අය, දුෂ්කර ප්‍රදේශයේ සේවය කරපු අය, ඒ සේවා කාලය තුලදී දරුවන්ට කැපවීම, දක්ෂතා, කුසලතා වර්ධනය කරන්න කරපු කැපවීම අගයලා ඒ අයට තමයි කොළඹ නගරය ඇතුළත පාසල් ලබා දෙන්නේ. මේ නිකන් ඉඳලා බොහොම සනීපෙට ඉඳලා තමුණුත් මේ තමන්ගේ පුද්ගලික න්‍යාය පත්‍ර ඔක්කොම කරගෙන එහෙම කරන්න බෑ. මේක අපි කරන්නේ රටට, රටේ දරුවන්ට.
ඒ දරුවෝ ජාති ආගම් කුල වර්ණ ලිංග ભેද වලින් තොරව සෑම දරුවෙකුටම වටිනා මනුස්ස ජීවිතයක් තියෙනවා. ඒකට වරප්‍රසාද නැහැ, කප්පන්නේ, බනින්න පුළුවන්, මරන්න පුළුවන්, ගහන්න පුළුවන්. අපි ඇවිල්ලා ඉන්නේ මැරෙන මිනිස්සු විදියට මැරෙන්න ඉස්සෙල්ලා මේ රටේ ඉපදිලා උපනූපන් පරම්පරාවල දරුවන්ට අවශ්‍ය නිදහස් අධ්‍යාපනය සුරක්ෂිත කරලා ලබා දෙන්න. හොඳයි අපේ ස්තුතියි අද ඔබතුමාත් බොහෝ කාරණා සාකච්ඡා කරන සැපෙමින් පිළිබඳ බොහෝ කාරණා සාකච්ඡා කරන තවත් කාරණා කිහිපයක් අපිට වෙන වෙලාවක වෙන 7 වෙනි පැය සනුද්දෝසමගේ සාකච්ඡා කරන්න ඉතුරුව තිබෙන හැමදාම අධ්‍යාපන ශාස්ත්‍රයේ ඔබතුමන්ගේ මේ අලුත් වැඩපිළිවෙළ සමග අලුත් ප්‍රවණතා පිළිබඳ සහ ඔස්සේ තිබෙන තවදුරටත් පැහැදිලි කර ගැනීම පිළිබඳ අපි 7 වෙනි පැය නිෂ්පාදක කණ්ඩායම සූදානම්. අපගේ ගෞරවනීය ස්තුතිය අධ්‍යාපන අමාත්‍යතුමන් කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී හෝමාගම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ප්‍රධාන සංවිධායකතුමන් කරු පන්දුල්ල කුණාදර මැතිතුමට එවතුනි බොහොම ස්තුතියි. අද 7 වෙනි පැය ආරාධනය පිළිගැනීම පිළිබඳ ඒ සමගින් අපි අද 7 වෙනි පැය හමාර කරන සුබ දවසක් යහපත් වෙන දවසක් ප්‍රාර්ථනා කරමින් ආයිබෝන්.